කොහොමද යාළුවනේ සාදරයෙන් පිළිගන්න සෙල්ටෙක් ලංකා YouTube channel එකට සෙල්ටෙක් ලංකා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මේ bell icon එක කරාම ඔයාලට පුළුවන් මම කරන වීඩියෝ ඔයාලට ළඟටම ගෙන්න ගන්න මේ ළඟදී වීඩියෝ එකක් දානවා එහෙනම් subscribe කරලා තියාගන්න ආයි අප කරන තවත් channel tab එකට ගිහම බලා ගන්න පුළුවන් playlist එකට ගියාම අපි කරන හැම වීඩියෝ කැටගරි එකක්ම තියෙනවා එහෙනම් අපි යමු වීඩියෝ එකට කොහොමද යාළුවනේ අද අපි කතා කරන්නේ Windows 10 සහ අනෙක් Windows වල තියෙන shortcut වල මම හිතන්නේ ඔක්කොම වැඩ කරන්නේ Windows 7 8.1 වලට 10 වලට මේ කියන ඔක්කොම වැඩ කරනවා මොකද 10 එක කරන්නේ අපි යමු වීඩියෝ එකට වෙඩි කරන්න මුලින්ම මම කියලා දෙන්නේ Windows key එකයි R එකයි press කරලා run window එක ගන්න විදිය. ලේසි පහසු. ඊළඟට කියන්නේ Windows Explorer open කරගන්න Windows key එකයි E එකයි. උඩ වෙන shortcut ටික හරි මේක press කරලා ඊළඟට බලන්න පුළුවන් වෙනවා ඊළඟ shortcut එක control key එකයි Windows key එකයි D එක press කරලා ඒ වගේ new desktop එක කරා control එකයි Windows එකයි left arrow key එක press කරාම කලින් desktop එකේම යනවා ඊළඟට ඒ හදපු කරන්න ඕන control එකයි Windows එකයි right key එක press කරලා මේක delete කරගන්න control එකයි Windows එකයි F4 ඊළඟට කියලා දෙන්නේ අපි desktop එක open කරගෙන බලන්න සහ අපි computer link history බලන්න Windows එකයි tab එකයි press කරන්න මේ තියෙන දැන් open කරලා තියෙන එක OBS මේ කලින් සැප්තැම්බර් 9 ඉඳන් තියෙන open කරලා තියෙන desktop එක desktop එක මෙතනින් උනත් නිර්මාණය කරන්න පුළුවන් හැකියාව මෙහෙම තමයි ඒක post කරන්නේ ඊට පස්සේ කියලා දෙන එක තමයි copy කරගන්න සහ paste කරගන්න දෙක notepad එක open කරන්න notepad මේක Lanka හරි මේක copy කරගන්න නම් control එකයි C එකයි පස්සේ ඒක paste කරන්න control එකයි V එකයි පස්සේ අපි cut කරලා paste කරන control එකයි X එකයි cut කරන shortcut control එකයි V එකයි paste කරන shortcut හරි අද වීඩියෝ එක මෙතනින් ඉවරයි මම අද කියලා දුන්නේ shortcut 9ක් විතරයි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු සුබ දවසක් හැම දිනකටම මන් දින පරිදි with